ඔව්, අපි ඇවන් සිග්නේචර් ආයතනයත් එක්ක නුවර දිගනට ඇවිල්ලා ඉන්නේ දුම්බර සනස. මෙන්න බැංකුව. ඉතින් මේ බැංකුව යටතේ ඔයගොල්ලන්ට ණය පහසුකම් විශේෂ විදියට ලබා ගන්න පුළුවන්. ඇත්තටම නුවර ප්‍රදේශයේ පදිංචි වෙලා ඉන්න ඕනෙම කෙනෙක්ට මේ බැංකුව හරහා ණය පහසුකම් ලබාගෙන ඇවන් සිග්නේචර් ආයතනයෙන් අපි ගෙන්නන ඕනම යතුරු පැදියක් මේ ආයතනය හරහා ලබා ගැනීමේ පහසුකම් දැන් ඉඳලා සලස් වෙලා තියෙනවා. අපි පොඩ්ඩක් කතා කරලා බලමු ඔයගොල්ලන්ට ණය පහසුකමක් ගන්නවා නම් මොන වගේ දේවල්ද අවශ්‍ය වෙන්නේ, කාවද කන්ටැක්ට් කරගන්න ඕනේ. අපිට පොඩ්ඩක් ඔබතුමාගෙන් මුලින්ම නම කියන්න. ඔව්, මම දුම්බර සනස බැංකුවේ උදේෂ්. එතකොට මං හිතන්නේ යතුරු පැදි කලාවේ පෙරළියක් එක්ක තමයි මං හිතන්නේ ඔබතුමාලා අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඒ අනුව මං හිතන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ නුවර ඒ වගේම දිගන ප්‍රදේශයේ මේ ආකාරයෙන් මං හිතන්නේ මේ අලෙවි සැලක් අපිට ප්‍රථම වරට තමයි මේක පටන් ගන්න අවස්ථාව ලැබුණේ. ඒ නිසා ඒ සුවිශේෂී අවස්ථාවත් සනිටුහන් කරමින් මං හිතන්නේ අපේ ඉන්න මේ පාරිභෝගිකයන්ට මේ ආකාරයේ බ්‍රෑන්ඩ් නිව් යතුරු පැදි ලබා දෙන්න අවස්ථාව ඔබලා තුමාලත් එක්ක මං හිතන්නේ අපිත් එක්ක එකතු වෙන්න ලැබීම විශේෂයෙන්ම විශේෂ අවස්ථාවක් ඔව්, ඇත්තටම පොඩි දෙයක් කියන්න ඕනේ මෙතනදී. ඇත්තටම මේක තරුණ ප්‍රජාවගේ ගොඩක් සිහිනයක්. ඉතින් මේ සිහිනය සැබෑ කරගන්න අපි තියෙන හොඳම ප්‍රොඩක්ට්ස් ලංකාවට ගෙනලා තියෙනවා. නමුත් මේ දේවල් මිලදී ගන්නකොට ඇත්තටම මේ මූල්‍ය පහසුකම් ගොඩක් අවශ්‍යයි. ඉතින් අන්න එතනදී තමයි ඔබතුමාලා උදව් අවශ්‍ය වුණේ. ඒකට අපි අත්වැල් බැඳගෙන ඉන්නවා. ඒ හරහා යම්කිසි කෙනෙක්ට මේ ප්‍රදේශයේ ජීවත් වෙන කෙනෙක්ට පමණයිද මේ ආයතනය හරහා ගන්න පුළුවන්, කොහොමද ඒක වෙන්නේ අපිට? මං හිතන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ අපේ තියෙනවා දැනට ශාඛා හතක්ම. එතකොට අපේ හසලක ශාඛාව තියෙනවා, ඒ වගේම තෙල්දෙනිය ශාඛාව තියෙනවා, උඩදුම්බර ශාඛාව තියෙනවා, ඒ වගේම දිගන මේ ශාඛාව තියෙනවා, වත්තේගම, වරාපිටිය සහ මැණික්කින්න කියන ඕනෑම ශාඛාවකින් මේ යතුරු පැදියක් ගන්න පුළුවන්. සුවිශේෂීම කාරණාව තමා අපි දෙන්නේ ණය පහසුකමක්. මේ යතුරු පැදියක් වෙනුවෙන් ණය පහසුකමක් දෙන්නේ. එතකොට අනිත් එක තමා මූලික ගෙවීම. මූලික ගෙවීම අපි 30ක් තමා බලාපොරොත්තු වෙන්නේ ඕනෑම මේ පාරිභෝගිකයින්. එතකොට 30ක මුදලක් අපිට දාලා ඉතුරු 70% ප්‍රමාණය ණයක් විදිහට ගන්න පුළුවන්. ඒකත් හීන වන ශේෂයට තමා තියෙන්නේ. ඒක තමා ඉතාමත් මේ ආකර්ෂණීය මේ ණය එක වෙන්නේ. මොකද අපිට අතේ තියෙන මුදලට යතුරු පැදියක් ලබා ගන්න පුළුවන්. ඒක නිසා ඉතින් අපි කියනවා දුම්බර සනස බැංකුවේ ඕනෑම ශාඛාවකට එන්න මේ පහසුකම ලබා ගන්න පුළුවන් අපේ සියලුම ණය සහ පාරිභෝගිකයන් සියලු දෙනා වෙනුවෙන්. ඔව්, ඇත්තටම අපි මේ අපේ මේක ඉවර වෙන්න ඉස්සෙල්ලා අපි ඔබතුමාලාට දුරකථන අංකයක් සහ කන්ටැක්ට් කරන්න අවශ්‍ය පුද්ගලයෙක් අපි සඳහන් කරන්නම්. එතකොට එතුමා හරහා සහසම්බන්ධ වෙලා මේ ණය පහසුකම් ලබා ගන්න ගැන දැනගන්න පුළුවන්. ඊට අමතරව යම් කිසි කෙනෙක්ට ණය පහසුකමක් ලබා ගන්නවා නම් මූලික වශයෙන්ම මොන වගේ දෙයක්ද අවශ්‍ය වෙන්නේ සාමාන්‍යයෙන්? අනිත් කාරණය තමයි ඒකත් මේ සුවිශේෂී මොකද අපිට මූලික ලියකියවිලි කීපයක් විතරයි අවශ්‍ය වෙන්නේ. විශේෂයෙන්ම මහනුවර දිස්ත්‍රික්කයේ පදිංචි ඕනෑම කෙනෙකුට මේ අවස්ථාවට ලබා ගන්න පුළුවන්. ඒත් එක්ක මම හිතන්නේ ඔබගේ පදිංචි සහතිකය සහ හැඳුනුම්පත් පිටපතක් එක්ක අපිත් එක්ක සම්බන්ධ වුණොත් මේ යතුරු පැදියක් ඔබේම කරගැනීමේ අවස්ථාව තියෙනවා. මට තව දෙයක් දැනගන්න ඕන. මූලික කතා බහේදී මට දැනගන්න ලැබුණා මේ සනස බැංකුවේ සාමාජිකත්වයේ තියෙන කෙනෙක්ට පමණයි මේ මූල්‍ය පහසුකම ලැබෙන්නේ කියලා. එතකොට අපි කියමු සාමාජිකත්වයේ නැති කෙනෙක් ගන්න අවශ්‍ය නම් එයාට ඒ දේ කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ පහසුකමත් අපි සලසලා දීලා තියෙනවා. මොකද මේ අවස්ථාවත් එක්ක අපිට මේවා බලාගෙන ඉන්න කාලයක් නෑ සාමාජිකත්වය ලැබෙනකම්. ඒ නිසා මේ අපි ඒ පැමිණෙන අවස්ථාවේ ඉඳලා සාමාජිකත්වය ගන්න පුළුවන් ක්ෂණිකවම ඒ අවස්ථාවේ සාමාජිකත්වය ලබා දීලා අපි මේ ණය පහසුකම ලබා දෙන්න සූදානමින් සිටිනවා. ඊගාව වැදගත් කාර්යය සාමාන්‍ය මේ ණය පහසුකමට කොච්චර වාගේ කාලයක් ගත වෙන්න ඕනේද? උපරිම මං හිතන්නේ දවස් දෙකක් ඇතුළත අපිට මේ වැඩේ කරන්න පුළුවන්. ඔන්න ඒක නිසා සුබම ආරංචියක්. ඉතින් දවස් දෙකක් වගේ කාලයක් ඇතුළත විශේෂ අනවශ්‍ය ඩොකියුමන්ට්ස් එහෙම නැත්නම් ලියකියවිලි ගොඩාක් ඔයගොල්ලන්ට ගේන්න අවශ්‍ය නැහැ කියන එක මෙතුමා සඳහන් කරා. අපිට පුළුවන් ද යම්කිසි කෙනෙක්ට අවශ්‍යතාවයක් තියෙනවා නම් අපි මේ කන්ටැක්ට් කරන්න, මේ යතුරු පැදි ගැන විමසන්න, යතුරු පැදි ගැන විමසන්න ඇත්තටම ඔයගොල්ලන්ට බයික් ගැන අපේ වෙබ්සයිට් එක හරහා සියලුම දේ දැනගන්න පුළුවන්. නමුත් මේ ණය පහසුකම ගැන දැනගන්නවා නම් අපි කාටද කතා කරන්නේ? ඔව්, ඔබට ඍජුව සම්බන්ධ වීමේ අවස්ථාව තියෙනවා. අපේ මේ සම්බන්ධයෙන් අපේ කටයුතු කරන චමින්ද මහත්මයා සම්බන්ධ වෙන්න පුළුවන්. මම ඔහුගේ දුරකථන මේ අංක දෙකක් ලබා දෙන්නම්. 077 33 92 707, 077 33 92 722. මේ අංක දෙකටම කතා කරලා ඔබට අවශ්‍යතාවයට ගැලපෙන පරිදි ඔබගේ මූල්‍ය පහසුකම් ලබා දෙන්න මේ යතුරු පැදි වෙනුවෙන් සීමා සහිත දුම්බර සනස බැංකුව සූදානමින් සිටිනවා. අපිට නැවතත් අංකය සඳහන් නැවතත් අංකය කියන්නම්. 077 33 92 707, 077 33 92 722 Chaminda මහත්මයාව සම්බන්ධ කරගන්න. ඔව්. ඔන්න ඉතින් ඕගොල්ලන්ගේ තාරුණ්‍ය හීනය සැබෑ කරන්න අපි අත්පැල් බැඳගෙන ඉන්නවා දුම්බර සණස බැංකුවත් එක්ක. ඉතින් නුවර ප්‍රදේශයේ ජීවත් වෙන ඕනම කෙනෙක්ට මේ හරහා ණය පහසුකම් ලබා ගන්න පුළුවන්. ඉතින් ඇවන් සිග්නේචර් ආයතනයෙන් හොඳම ප්‍රොඩක්ට්ස් හොඳම මිලට අඩුම මිලට සහ ගුණාත්මක භාවයෙන් වැඩි සහ වසර 4ක වසර 5ක වගකීම් යටතේ ළමා ලබා දෙන්නේ. ඉතින් ඒත් එක්කම ණය පහසුකම් මෙතුමාලා සලස්වනවා කියන්නේ ඕගොල්ලොන්ගේ එදිනෙදා කටයුතු ගොඩක් පහසුවෙන් කරගන්න පුළුවන් සහ එතුමා කියපු විදිහට දවස් දෙකක් වැනි කෙටි කාලයක් ඇතුළත ඔබතුමන්ලාගේ ණය පහසුකම මේ ආයතනය හරහා ලබා ගන්න පුළුවන්. ඒකත් බොහොම සුබ පණිවිඩයක් කියලා කියන්න ඕනේ..